එනවද? සද්ද එනවද? ගේම් එකේ මියුසික් එක එනවද? එහෙනම් එච්චරයි. අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ මම රෙකෝඩ් කරන 15 වෙනි වතාව හෙඩ්ෂොට් එකක් ගන්න විදිය. අපි යන් හෙඩ්ෂොට් එකක් ගන්න විදිය බලන්න. ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගියා. ස්කිල් මුකුත් ඕනේ නෑ. ස්කිල් ඕනේ නෑ. ගේම් එකට ආවේ ගණන් ගන්න එපා. ඉන්ට්‍රෝ එක ගණන් ගන්න එපා. වීඩියෝ විතරක් බලන්න. අපි ඉස්සරහට වීඩියෝ ගොඩක් ගේනවා මගේ චැනල් එකේ. ඔයගොල්ලෝ ගිව් අවේ වීඩියෝස් කියනවා. එනවා ස්පීඩ් පේනවා ඇති. අද ගාන කියලා දන්නේ තොම්සන් එකෙන් කොහොමද ගහන්නේ? ඒක තොම්සන් එකෙන් නෙමෙයි ගහන්න කියලා දෙන්නේ. අපි තොම්සන් එක ක්ලියර් කරන් මෙතනින්. මෙතන මේ විදිහට අපි කැමති ගන් දෙයක් ගන්න. වුඩ්පෙකර් රන් දෙකේ ෂොටි, දෙකේ ෂොටි, දෙකේ ෂොටි. අපි ඩෙසර්ට් එකකුත් ගමු. අද කියලා දන්නේ කොහොමද හෙඩ්ෂොට් ගහන්නේ කියලා. ඉස්සෙල්ලා ඒගොල්ලෝ දන්නේ දේ මෙතන ධර්ම චක්‍රයේ තියෙන කස්ටම් හබ් එකේ අර හදාගෙන ඉන්න ඕනේ. ෆයර් බටන් එක පල්ලෙහාට ගහලා හෙඩ්ෂොට් එක වැඩි. හොඳද? අද කියලා දන්නේ කොහොමද හැමතිස්සෙම ගන් එක රිලීස් කරලා තියන්න. මම කියන්නේ තේරෙනවනේ හයියෙන් වේගි වේගෙන් කියවන්නේ. ගන් එක රිලීස් කරලා තියන්න හැමතිස්සෙම. ඒ කියන්නේ ගන් එක මේ මරා මේ නිකන් ඒ කියන්නේ ජොයිස්ටික් එක දැන් දුවන්න එපා. හැමතිස්සෙම ෆයර් බටන් එකත් එක්ක උඩ පැන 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 මූව් පොඩ්ඩක් දාපුවම ඒගොල්ලන්ට වදින්න. ඉස්සෙල්ලා හොඳ ස්කිල් ටිකක් එයි ඒවන් කියලා දෙන්න. උඩට උඩට ටැග් කරන්න ඕනේ. එහෙම නැති උඩට තනිකර රතු පොකුරු යන්නේ. ජොයිස්ටික් අදින්න එපා. මොකද උඩට ටැග් කරලා මම මේ රෂ් කරන්න ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මෙහෙම රෂ් මෙහෙම ළඟට ගිහිල්ලා වැඩි දෙයක් කරන්නේ නෑ. මං කියන දේ මේ ෆයර් බටන් එක උඩට උස්සන්න. වෙනදි ඒගොල්ලන්ට කට්ටිය ගොඩක් කට්ටිය කියලා දෙයි මං වගේ සරලව කියලා දෙන එකෙන් නැතුව ඇති. දැන් ආතල් එකේ ජොයිස්ටික් අදින්න එපා. අපිට අමාරුම වතුරක් අදින්න අනිවාර්ය රතු පොකුරු විතර යන්න. එහෙම මේ ෆයර් බටන් මෙතන මේ අත මේ රවුම් වගේ කෑල්ල, ඒ රවුම් වගේ කෑල්ල පල්ලෙහා තියෙද්දිම වර උස්සන්න නෑ. මෙහෙම උස්සන්න වෙනවා අනිවාර්යෙන් හෙඩ්ෂොට්. පේනවද? අනිවාර්ය රතු එකක් හරි යනවා. එහෙනම් ගොඩක් ගන්න දෙකේ ෂොටි. කස්ටමර් ගන්න අනිවාර්යයෙන් හොඳ ස්කිලුත් දාන් ඉන්න ඕනේ. දැන් ගන් ස්විච් එක තමයි ෆ්‍රී ස්ටයිල් ප්ලේයර් කෙනෙක්ගේ වැදගත්ම ලක්ෂණය. මගේ ඔළුව වදින්නේ නෑ. ඉතින් මං බොටල් මං ඉතින් මං කියන්නේ උඩට වදි. පැනලා නෙමෙයි බං ඉතින් ඔළුව වදින්නේ. නැති පොඩ්ඩක් මූව්මන්ට් පොඩ්ඩක් දාගෙන උඩ කරලා පොඩ්ඩක් ලෝ මැච් කරගෙන එකපාරම ගන්නවා. අන් ඒ කස්ටම් එකට වදින්න නැතුව හරි බං. ඈ දැන් ගයිස් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. බයි, ටටා, ගුඩ් බයි, ගයා.